මෙන්න දැන් ලැබුණු විශේෂ පුවත. අමතර මුදල් ප්‍රතිපාදන මහා භාණ්ඩාගාරයෙන් ඉල්ලා සිටීමෙන් වළකින්නයි මුදල් ඇමති බැසිල් රාජපක්ෂ මහතා ඇමතිවරුන්ට දැනුම් දී තිබේ. ඔහු මේ බව දන්වා ඇත්තේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ජනාධිපති මන්දිරයේදී පැවති ආණ්ඩුව පක්ෂ මන්ත්‍රී කණ්ඩායම් හමුවේදී. පසුගිය කාලයේදී විශාල රැකියා ප්‍රමාණයක් ලබා දී ඇති නිසා අලුතින් පිරිස් කාර්ය මණ්ඩල වලට බඳවා ගැනීමේ අවශ්‍යතාවයක් නැතයිද ඒ නිසා සිටින කාර්ය මණ්ඩලය යොදාගෙන කටයුතු කරන ලෙසද ඔහු දැනුම් දෙයි. මහ බැංකුවේ හා පුද්ගලික බැංකුවල කිහිප දෙනෙකු එක් වී ඩොලර් මගඩියක් අරගෙන යන බවද පවසා ඇති අමාත්‍යවරයා ඩොලරයක කළු කඩේ මිල රුපියල් 235ක් දක්වා ඉහළ ගොස් ඇත. සහල් මිල රුපියල් 20කින් පමණ අඩු කිරීමට හැකියාව ඇතත් ව්‍යාපාරිකයන් කිහිප දෙනෙකු අධික ලාභයක් සහල් වලින් ලබමින් සිටින බවද ඔහු තවදුරටත් කියා සිටියි.